සුබ දවසක් වේවා කියලා කියනවා හැමෝටම. Linux storage video series එකේ හතරවෙනි use case එක ගැන කතා කරන්න තමයි හදන්නේ. LVM හරහා අපි storage එක add කරලා partition කඩලා කොහොමද mount point එකකට add කරන්නේ ඒවා volume වැඩි කරගන්න කියලා දුන්නා. අපි මේකත් කරන්නේ fdisk command එකෙන්. ඒකට අමතරව parted command එකනොත් පුළුවන්. මේක තමයි මේ fdisk command එකෙන් කරන හතරවෙනි සහ අවසාන වීඩියෝ එක. අපි පළවෙනි එකේදී කතා කරා අලුත්ම ඩිස්ක් එකක්, ඒ කියන්නේ GB 10ක් add කරන්න කොහොමද අලුත් තෙම VG එකක් හා LVM එකක් හදලා කියලා. ඊළඟ එකේදී කරා GB 10ක ඩිස්ක් එකක් add කරලා 5ක් විතරක් සිස්ටම් එකට add කරනවා අලුත් VG එකකට සහ LVM එකක් හදලා. තුන්වෙනි එකේදී අපි කරා දෙවෙනි එකේ ඉතුරු වුණ තව GB 10 තියෙනවනේ. ඒ GB 10 කොහොමද තව තැනකට add කරන්න කියලා වෙනම mount point එකකට. දැන් අපි හතරවෙනි එකේදී කතා කරන්න හදන්නේ අලුතෙන්ම ඩිස්ක් එකක් add කරලා තියෙන VG එකට සහ LV එකට add කරලා මේ වගේ U03 හරි මොකක් හරි mount point එක කොහොමද ස්ටෝරේජ් එක වැඩි කරන්න කියලා. හරි, අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මුලින්ම මම මගේ virtual machine එක edit mode එකට ගිහිල්ලා ඉවර වෙලා ඒකට add කරගන්නවා disk එකක්. hard disk එකක් අපි add කරගමු. GB 5ක් add කරගමු. 5ක්. හරි, VM එක අප් වුණාට පස්සේ අපි ඉතුරු ටික කරන්නේ කොහොමද කියලා බලමු. හරි, දැන් සර්වර් එක අප් වුණා. අපි බලමු ඊළඟට කොහොමද ඉතුරු ටික කරගන්න කියලා. මුලින්ම අපි බලමු අපි add කරගත්ත 5GB disk එක තියෙනවා කියලා. ඔව්, අපි add කරගත්ත 5GB disk එක තියෙනවා. අපි මේක U01 වලට දාමු මේකට. එක දැන් 10ක් තියෙනවා. එක එතකොට 15ක් විතර වෙයි. අපි මුලින්ම PV stickයි LV stickයි VG stickයි බලාගෙන ඉමු. හරි. VG එක my VG01, LV එක my LV01 එහෙම තියෙන්නේ. අපි මේක SDD නේ. අපි SDD 1 වෙන්න PV එකක් create කරගමු. ඊට කලින් අපිට තියෙනවා මේක මේ fdisk command එක හරහා අපි මේක disk එක partition එකක් කරගමු. fdisk dev sdd. හරි, අපි මේක ගහමු. M ගන්න menu එක වෙනුවට. ඊට පස්සේ දැන් අපිට අපි අලුත් එකක් හදන්න යන හින්දා new primary partition එකක් නිසා P. ඒක default දෙන්න. partition number 1 නිසා 1-4 දෙන්න පුළුවන්, ගැටලුවක් නැහැ. අපි පටන් ගන්න sector එක මුලින් දෙන්න නිකන් enter එකුවොත් එහෙම start එක ඉඳන් පටන් ගන්නවා. අපිට අපි මේ 5GB ම allocate කරන හින්දා එයාගේ default value එකම දෙන්න. එතකොට එයා මුළු space එකම ගන්නවා. හරි. ඊට පස්සේ අපි මෙතන ආයි පාරක් M කියලා ගහමු අපේ menu එක ගන්න. දැන් අපි menu එක ගත්තට පස්සේ අපිට මෙතන Linux type එකනේ, අපිට ඕන type එක වෙනස් කරගන්න පුළුවන්. ඒක අපි කරන්න T ගහන්න ඕනේ. ඊට පස්සේ L ගැහුවට පස්සේ අපිට එනවා list එක ගන්න පුළුවන්. අපිට Linux LVM නම් 8E කියලා ගහන්න ඕනේ. හරි, 8E ගැහුවට පස්සේ Linux LVM එක වෙනකොට Linux LVM කියලා ඒක partition type එක වෙනස් වුණා. අපිට තව දුරටත් මේකේ අපි හදපු partition table එක බලා ගන්න පුළුවන් මේක P එක ගැහුවට පස්සේ. හරි, අපි හදපු partition එක හැදිලා තියෙනවා. හරි, ඊට පස්සේ අපි මේක save කරගන්න W එක ගහන්න ඕනේ. හරි, දැන් අපි lsblk command එක ගැහුවට පස්සේ අපිට පෙන්නනවා අපි add කරගත්ත disk එක partition එකක් විදියට මේකට ඇවිල්ලා තියෙනවා කියලා. හරි, දැන් අපි ඒ වැඩේ හරි. ඊට පස්සේ අපි මේක pv create කියන command එක ගහමු.
හරි. ඒකේ physical volume එකත් අපි දැන් හදාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ volume group එක extend කරගන්න. අපි මේ තියෙන volume group එක මෙතන logical volume එක. අපි ඒක extend කළා මේ U01 එක තමයි extend කරන්නේ. එතන GB 10ක් තියෙනවා. මේක ආවට පස්සේ U01 එකට GB 15ක් වෙන්න පුළුවන් එතකොට. හරි. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මුලින්ම VG extend එකක් ගන්න. මුලින්ම volume group එක තමයි extend කරගන්නේ. VG extend කියලා ගහලා අපි දෙන්න ඕනේ මෙතන dev අපි හදාගත්ත එක. හරිනේ. අපි ඊට කලින් අපි දෙන්න ඕනේ මෙතන VG එක අපේ VG group එකේ නම. හරි මොන VG එකද extend කරගන්න කියලා. VG extend මේ VG එක extend කරන්න මෙතන එකෙන් මෙතන partition එක. අපි sorry. හරි ඒකත් හරියටම වුණා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ LV extend command එකක් අහන්න ඕනේ logical volume එක extend කරගන්න. LV extend -L අපි 100% free දැම්මොත් එහෙම මේ 5GB ම අපේ logical volume එකට add වෙනවා මේ volume group එකකට අපි අලුතෙන් add කරු 5GB. අපි කොහොමද ඒක කරන්න කියලා බලන්න අපි ඊළඟට කරමු මේක කරලි බලලා අපි දෙන්න ඕනේ මෙයාට මේකේ path එක volume group මේක extend කරගන්න අපේ path එක දෙන්න ඕනේ VG path එක මුලින්ම දෙන්න ඕනේ. එතකොට VG එක ඇවිල්ලි ඉවර වෙලා මේක දීලා LV path එක my LV 01 හරිනේ. හරි. එහෙම එක වැඩ කරන්නේ නැති වුණොත් එහෙම අපිට මෙහෙම කමාන්ඩ් එකකිනුත් දෙන්න පුළුවන්. LV extend -L G කියලා ගහලා ඉවර වෙලා දෙන්න පුළුවන් path එක. එතකොට 10G නෙමෙයි sorry. New size given not larger than this. හරි. මේක -L full storage එක දුන්නා නම් හරි. මොකක්ද ගැටලුව තියෙන්නේ කියලා LP extend හරි. මෙයාට අපි කෙලින්ම extends වලින්ම දීලා බලමුකෝ. LV extend -L plus එක දුන්නා. ඊපස්සේ දීලා path එක දෙමු. volume group logical sufficient space. හරි. එයාට තියෙන්නේ ඔච්චරයි කියලා කියනවා. හරි. දැන් හරි. හරි. මෙතන size of the logical volume change to 10 ඉඳන් 14.9 කියන 15ට මේ වුණා. හරි. මෙතන සමහර command තියෙනවා අපිට මතක නැති දේවල් සහ එක එක නිසා සමහර ඒවා වර්ධින වෙලාවල් තියෙනවා. දැන් මම හිතන්නේ මේක හොඳටම තේරෙන්නේ නැති මේ අවසානයේට අපි අහපු command එක LV extend -L ඒගොල්ලෝ මොකක් කරේ වැරද්දක් වුණ ගමන් ඒගොල්ලෝ කියනවා මෙච්චරයි තියෙන්නේ මම මෙහෙම කරන්න කියලා ඉවරලා. -L අපිට තියෙන මේ extend ප්‍රමාණය පෙන්නනවා. ඒ කියන්නේ මම 2559ක් extend ඉල්ලුවට එයා ළඟ තියෙන 1279. ඒ කියන්නේ 5GB වලට අදාළ extend ප්‍රමාණය. ඊට පස්සේ ඒකෙන් තමයි එයා වැඩි කරගත්තේ. එයා වැඩි තිබුණේ
ගාන තමයි මෙච්චර. ඊට පස්සේ ඒ කියන්නේ 10GB වලට අදාළ ගාන. ඒ කියන්නේ මම මෙතන වැඩි කරන්න හදලා තියෙන 10GB. ඒ වුණා 10GB නැහැ. යාළඟ තියෙන 5GB. හරිනේ. ඊට පස්සේ දැන් මේක වැඩි කරගන්න පුළුවන් වුණා මෙහෙම. ඊට පස්සේ අපි මේක මෙහෙම හරි. දැන් අපි ඊට පස්සේ මේක කරන්න ඕනේ resize කරගන්න ඕනේ. resize කරගත්තට පස්සේ තමයි මේකේ තියෙන මේ ස්ටෝරේජ් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් විදියට එන්නේ. හරි මේකේ අපි ext4 විදියට තමයි දාලා තියෙන්නේ. අපි බලමු එතකොට එක මොකද්ද කරන්න පුළුවන් කියලා. හරි. ඒක රීසයිස් කරගත්තා. සමහරලාට මේ මම FS ටැබ් එකට ගිහලා බැලුවේ මොකද්ද මේක තියෙන ටයිප් එක කියලා. මේක දාලා තියෙන ext4 ෆෝමැට් එකේ ෆෝමැට් කරලා තියෙන. දැන් xfs නම් වෙන විදිහක් xfs_growfs කියලා එහෙම ගහන්න ඕනේ. දැන් මේක මේ විදිහට ගැහුවේ හරි. හරි. දැන් අපිට U01 එකට 15GB allocate වෙලා තියෙන use කරන්න පුළුවන් විදිහට. දැන් මෙතන resize කරන්න කලින් මෙතන මෙහෙම ආවට මේක මේ df-h එකක් ගැවුවා නම් ඒක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වෙලාවට මෙහෙම පෙන්නන්නේ නැහැ. මේක allocate වෙලා තියෙනවා කියලා. අපි resize කරාට පස්සේ තමයි ඒක allocate වෙලා තියෙනවා කියලා පෙන්නන්නේ. හරි. දැන් අපේ මුලින්ම ගත්ත sorry ඒවල තියෙනවා මෙතන තියෙන්නේ 10GB මේක 5GB අපි ඊට පස්සේ අන්තිමට වෙනකොට කරා ඒ වොලියුම් එකටයි ලොජිකල් වොලියුම් එකටයි ඒක හරියටම එක්ස්ටෙන්ඩ් කරලා මේ ඩිස්ක් එකේ තියෙන 10ත් ඇඩ් කරා අලුතෙන් ගහපු ඩිස්ක් එකේ තියෙන 5ත් ඇඩ් කරා ඒ දෙකේම එකතු කරලා අන්තිමට U01 එකට 15GB පෙන්නනවා. මම හිතන්නේ දැන් ඊට වඩා වෙන දෙයක් කරන්න නැහැ. සාමාන්‍ය අලුතෙන් එකක් ඇඩ් කරනවා නම් තමයි ගිහිල්ලා FS ටැබ් එක මේව කරන්න එඩිට් කරන්න ඕනේ. එහෙම. එතකොට ඊට පස්සේ මවුන්ට් මයිනස් එකක් අලුතෙන් හදනවා නම් ගහන්න ඕනේ. මේ අර ප්‍රමාණයට ආවට පස්සේ හරිය උගන්න මෙතන ඩිස්ක් එක පෙන්නනවා නම් ඔයගේ ස්ටෝරේජ් එක වැඩි වෙලා df-h එකක් ගැහුවට පස්සේ මෙතන පෙන්නනවා නම් වැඩි හරියට වෙලා තමයි තියෙන්නේ. මම හිතනවා ටියුටෝරියල් එක පැහැදිලි ඇති කියලා කොහොමද fdisk command එක හරහා මේක ස්ටෝරේජ් එක මැනේජ් කරන්න කියලා. නැවත වතාවක් මතක් කරනවා නම් අපි use case 4ක් ගත්තේ. පළවෙනි use case එක ගත්තේ fdisk හරහා ඩිස්ක් එකක් අලුතෙන් ඇඩ් කරන්න. දෙවෙනි use case එකේදී ගත්තේ ඩිස්ක් එකක් ඇඩ් කරලා ඒකේ භාගයක් හරි Tamanට කැමති ප්‍රමාණයක් ඇඩ් කරලා ඊටු ටික මුකුත් කරන්න නැතුව VG එකකටවත් LV එකකටවත් කොහෙටවත් දාන්න නැතුව නිකම්ම තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි එකේදී ගත්තේ ඒ ඩිස්ක් එකේ ඉතුරු GB 5ක් ඉතුරු නම් ඒ 5 අපි කොහොමද අලුත් තැනකට මවුන්ට් කරන්න කියලා. හතරවෙනි එකේදී කිව්වේ අලුතෙන් ආයි ඩිස්ක් එකක් ඇඩ් කරලා ඉවරලා තියෙන එකක තියෙන VG එකට කොහොමද ඇඩ් කරලා වැඩි කරන්න. ඔයාලට පේනවා ඇති ඩිස්ක් දෙකටම එකම ගෲප් එකකට තමයි මේ ඇඩ් කරලා වැඩි කරලා තියෙන්නේ. ඊළඟ වීඩියෝ වලින් ගේන්න බලාපොරොත්තු වෙනවා පාඩට් කමාන්ඩ් කරා කොහොමද කරන්න කියලා. හරි බොහොම ස්තුතියි බැලුවට බලලා ප්‍රැක්ටිස් කරලා කරන්න. එතකොට මේක හරිම ලේසි වෙනවා. මේ ඊළඟ වීඩියෝ එකෙන් බලමු ඉතුරු ටික අනිත් කමාන්ඩ් පාඩට් කමාන්ඩ්ෙන් කොහොමද ආයි ඉතුරු වැටි කරගන්න කියලා. මේකම පාඩට් කමාන්ඩ් එකෙන් කොහොමද කරගන්න කියලා. හරි රැඳී සිටියට බොහොම ස්තුතියි. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.